මේ ලෝකේ තියෙන ලස්සනම හැඟීම් වලින් එකක් තමයි හිත එකේම ආදරේ තියාගෙන හංගගෙන ඉන්න එක. නෑ නෑ නෑ. ඒක ඒකපාර්ශ්වික නෑ. මේක හරි වෙනස්ම වෙනස් හැඟීමක්. හැමතිස්සෙම මතක් වෙන එක, කොයි වෙලෙත් කතා කරන්න හිතෙන එක, මගේ නොවුනත් කමක් නෑ. දුරින් ඉඳන් හරි බලන් ඉන්න තිබුණ නම් කියන හැඟීම. ඒකත් එක්තරා විදියක ආදරයක් තමයි. එහෙම මිනිස්සු හමු වුණාට ගොඩක් වෙලාවට හිමි වෙන්නේ නෑ. මොකද කිව්වොත් ඒ වගේ කතා මැදින් හරස් වුණේම යාළුකම කියන බැඳීම. පිළිගත්තා හෝ නොගත්තා ඔයත් දන්න මාත් දන්න ඒ වචනය අපි තාම හිත ඇස්සේ හංගගෙන. කමක් නෑ. අපි මෙහෙම ඉමු. මොකද යාළුකම නැති කරගන්න අපි කවුරුත් කැමති නෑනේ..